ආයිබෝවන් ඔයාලා හැමෝටම අපේ රස YouTube channel එක නරඹන්න වෙලා ඉන්න. මම ලෑස්ති වෙනවා අද ඔයාලට කියලා දෙන්න ඇඹුල් තියල් මාළුවක් කොහොමද ගෙදරදී හදාගන්නේ කියලා. ඉතින් මාළු උයලා බෙදලා කනවා වගේම ගොඩක් අය ආසයිනේ ඇඹුල් තියල් කන්න. නමුත් ඒක හරියට කල් තියාගන්න පුළුවන් විදියට හදන විදිය තමයි අද කියලා දෙන්නේ. ඒකට අපි මාළු තෝරගන්නකොට ඔයාලා ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ. තලපත් එහෙම නැත්නම් කෙලවල්ලු මේ වගේ කෑලි කටු අඩු කෑලි මාළු ලොකුවට කපලා අරගන්න. දැන් මම මෙතන අරගෙන තියෙනවා මාළු ග්‍රෑම් 750ක් විතර කටු නැති කෑලි ලොකුවට කපාගෙන තියෙනවා. ගොඩාක් හීනියට කපන්න එපා. එතකොට පොඩි වෙලා යන්න පුළුවන්. මෙන්න මේ තියෙන්නේ කපලා සෝදාගත්ත මාළු ටික. ඊළඟට කරපිංචා ටිකක් වැඩිපුර ගත්තා. ඒ වගේම සුදු ලුණු බික් 3ක්. මෙතන විශේෂයෙන් කියන්න ඕන මම ලුණු කුඩු වෙනුවට ලුණු කැට තමයි අරගෙන තියෙන්නේ. ඒ වගේම ගම්මිරිස් ඇට. ගම්මිරිස් කුඩු නෙවෙයි ගන්නෙ ගම්මිරිස් ඇට. ඒ වගේම ගොරක ගන්නකොට ඔයාලා සැලකිලිමත් වෙන්න. ගොරක කලින් පෙඟෙන්න දාලා ලුණු වතුරේ හරි නැත්නම් උණු වතුර ටිකක් දාලා තැම්බෙන්න තියලා පෙඟෙන්න දාලා ගන්න. මොකද ගොරක හයියයි නැත්නම් අපිට අඹර ගන්න අපහසු වෙනවා. ඒ වගේම තව මෙතන අරගෙන තියෙනවා මම එනසල් ඇට දෙකක් සහ කුරුදු කැබැල්ලක්. දැන් මේ ටික කොහොමද ඊළඟට පේස්ට් එක හදාගන්නයි ඕනේ. අපි බලමු කොහොමද පේස්ට් එක හදාගන්නේ කියලා. ඊළඟට මම අර පිළියෙල කරගත්ත දේවල් ඔක්කොම ළඟට අරගෙන ඉස්සෙල්ලාම මම ලුණු කැට ටිකක් දාගන්නවා මේ විදිහට. මාළු වලට ලුණු අවශ්‍ය වෙනවා මේ සැඳි කාමාරක් විතර අරන් තියෙනවා මම කැට. ඊළඟට ලුණු කැටයි ගම්මිරිස් ඇටයි මේ විදිහට දාගෙන එකට අඹර ගන්න ඕනේ. දැන් අපි ලුණු කුඩු එහෙම මෙතන ගත්තා නම් මේක ටිකක් අපහසුයි අඹර ගන්න. ඒ නිසා ලුණු කැටයි ගම්මිරිස් ඇටයි හොඳට ඔයාලට මේ විදිහට පවුඩර් වගේ වෙනකන් චුට්ටක් අඹර ගන්න. ගොඩාක් පවුඩර් වෙන්න ඕනේ නැහැ. මම මේ අඹරන ගානට ඇට පොඩි වුණාම හොඳටම ප්‍රමාණවත්. ඊළඟට මේ ටික ඔක්කොම ටික ටික දාලා අඹර ගත්තට පස්සේ මම දානවා මේකට මෙන්න මේ ගානට අඹර ගන්න ඕනේ. ඊළඟට දානවා මම මේකට ගොරක ටික දාලා ඊළඟට වතුර ටිකකුත් දාලා මෙන්න මේ විදිහට අඹර ගන්න ඕනේ. දැන් මේ ගොරක මෙලෙක් නිසා පහසුවෙන් මේකත් එක්ක මේක හැඹරෙනවා. දැන් බලන්නකෝ ඒක අඹර ගද්දී අර ඉතුරු ලුණු වලින් ලුණු කැට ටිකකුත් දාගන්න. දාගත්තාම ඉක්මනට මේක අඹර ගන්න පුළුවන්. ඉස්සෙල්ලා අපි ලුණු ඔක්කොම දාගත්තේ නෑනේ. චුට්ටයි දාගත්තේ. ඊළඟට වතුර ටිකකුත් මම ළඟට ගත්තා. මේක නැත්තම් අඹරන්න අපහසුයි පේස්ට් එකක් වගේ. වතුර චුට්ටක් දාන ගමන් මේ ටික හොඳට අඹර ගන්න ඕනේ. දැන් මම ගම්මිරිස් ඇට ලුණු ඇට එකට ඉස්සෙල්ලා අඹරගෙන ඊට පස්සේ ගොරක ටික දාලා වතුර චුට්ට දාලා මේ පේස්ට් එක හදා ගන්නවා. හරි දැන් මේ ටික ඇඹරුණාට පස්සේ මම දා ගන්නවා ඉස්සෙල්ලා ගත්ත ඉඟුරු කැබැල්ලත් ඒ වගේම සුදු ලුණු බික් 3ත් දාලා ඒක චුට්ටක් චොප් කරගන්නවා. ඊට පස්සේ මං කරපිංචා ටිකක් වැඩිපුර ගත්තානේ. කරපිංචා ටිකක් දාලා දැන් අපි අවශ්‍ය ද්‍රව්‍ය ඔක්කොම දාලා ඉවරයි. මේකට ඔයාලට අඹර ගන්න ලේසි වෙන වතුර චුට්ට දාලා මේක බෝලයක් වගේ අඹර ගන්න. මම මේ අඹර ගන්න විදිය බලන්නකෝ. එතකොට ඔයාලට පුළුවන් මේ විදිහට අඹර ගන්න. මේ විදිහට හදාගත්තා නම් ඔයාලට මේක දවස් 2-3ක් උනත් තියාගෙන කන්න පුළුවන්. හැබැයි පිටරට අරිනවා නම් ඒ වගේම අපි සතියක් දෙකක් තියාගන්න වගේ හදනවා නම් ඔයාලා මේකට කරපිංචා ඉඟුරු සුදු ලුණු ඇතුළත් කරන්නේ නැතුව හදාගන්න. එතකොට මේකට පුස් එන්නේ නැහැ. ඔයාලට සුමානයක් දෙකක් උනත් තියාගෙන කන්න පුළුවන්. ඒ වෙලාවේදී ඉඟුරු සහ සුදු ලුණු කරපිංචා වගේ දේවල් නැතුව මේ පේස්ට් එක ඉතුරු ඒවා දාලා හදාගන්න. එතකොට කල් තියාගන්න පුළුවන් නිසා තමයි මම ඒක ඔයාලට මතක් කරේ. හරි දැන් මම මේක ඔක්කොම බෝලයක් වගේ මේක ගුලි කරගන්නවා. ගුලි කරලා භාජනයට දාලා ඊට පස්සේ ගලේ ඉතුරු ටිකත් වතුර චූට්ටක් දාලා මේ විදිහට මම
පිරිසියට ඒ ටිකත් එකතු කරලා දාගන්නවා. දැන් මේ තියෙන්නේ ඉස්සෙල්ලා මම අර ගල සෝදගත්ත වතුර ටික ඒ ටිකට මම හදාගත්ත ගම්මිරිස් ඒව ඔක්කොම දාලා අඹරලා ගත්ත ගුලිය මේකට දාලා වතුර චූට්ට දාලා මේක පේස්ට් එකක් වගේ හදා ගන්නවා. මේ බලන්නකො මේ වගේ ටිකක් උක්කුවට ඝනකමට මේක හදාගෙන ඊට පස්සේ අර මාළු ටික මේකට දාලා කලවම් කර ගන්න ඕනේ. මේ තියෙන්නේ ඉස්සල්ලා ගත්ත මාළු ටික. දැන් මාළු ටිකට මම හදාගත්ත පේස්ට් එක උඩින් දාලා හොඳට කලවම් කරගන්න. මේ ටික ඔක්කොම කලවම් කරගෙන ඉවර වෙලා අර භාජනයත් මං හොදලා චුට්ටක් තව වතුර චුට්ටක් දාගන්නවා. මෙන්න මේ ගානට වගේ වතුර තිබ්බහම ප්‍රමාණවත්. ඊට වැඩිය දාන්න එපා වතුර. මේ වගේ උකුවට මේක හදන්න. හදලා ඉවරලා මේක ඔයාලට පුළුවන් නම් විනාඩි 30ක් විතර සීසන් වෙන්න තියන්න. එතකොට මේ මිශ්‍රණය මේ කෑලි වලට හොඳට අහනවා. ඒ නිසා විනාඩි 30ක් විතර සීසන් වෙන්න තියන්න. තියලා ඉවර වෙලා ඊළඟට මම තව මැටි භාජනයක් ගත්තා. මේකේ තමයි මම මාළු එක හදන්න යන්නේ. ඒ නිසා මම අඩියට මේකේ කෙසෙල් කොලයක් මේ විදිහට රවුන්ඩ් දෙකක් කපාගෙන තියනවා. බලන්නකෝ. වළඳ ගානටම කෙසෙල් කොළ දෙකක් කපාගත්තා රවුමට. ගොඩක් ලපටි කොළ වලින් ගන්න මදක් පැසුණු කොළ හොඳයි. එහෙම කපලා දාගෙන අඩියට දාගන්න. කෙසෙල් කොළ හොයාගන්න අමාරු අයට මේකට කරපිංච අතු දාන්නත් පුළුවන් අඩියට. කෙසෙල් කොළ දාන්නේ අපි මේක වතුර දාලා පිසගන්නේ නැති නිසා අපි මේක ස්ටීම් කරනවා වගේ දෙයක් තමයි කරන්නේ. ඒ නිසා අඩිය අල්ලන නිසා තමයි අපි කෙසෙල් කොළයක් මේ විදිහට අඩියට දාගන්නේ. අඩියට කෙසෙල් කොළේ දාලා ඊළඟට මේ භාජනයටත් වතුර චූට්ටක් දාලා ඒ ටිකත් සෝදලා මේක උඩින් දාගන්න. ඒක උඩින් දාගෙන ඊට පස්සේ ඉස්සෙල්ලා ඉතුරු කුරුඳු කැබැල්ලත් එනසල් ඇට දෙකත් මේකට දාගෙන මෙන්න මේ විදිහට ඊට පස්සේ අර ඉතුරු කෙසෙල් කොළ රවුම උඩින් වහගන්න. උඩින් වහගෙන මේක ලිපේ තියන්නයි තියෙන්නේ. දැන් අපි මාළු එක පිළියෙල කරගෙන ඉවරයි. දැන් මේක පිස ගන්න වැඩේ තමයි ඊළඟට කරන්න තියෙන්නේ. දැන් අපි පිළියෙල කරගත්ත මාළු එක මේ විදිහට ලිප මද ගින්නේ තියාගන්න ඕනේ. දැන් බලන්න මෙතන මම දර කෑලි දෙකක් වගේ දාගෙන ගොඩක් මද ගින්නේ වගේ මෙන්න මේක ලිපේ තියලා මේ විදිහට භාජනයකින් වහලා ඔයාලා ඉතින් මාළු එක හදනකොට මැටි භාජනයක හදන්න මතක තියාගන්න. මොකද අපි මේකට ගොරකා එහෙම දාන නිසා ඇලුමිනියම් භාජන වල හදනකොට හොඳ නෑ කෑමට ගන්න එක. ඒ නිසා මැටි භාජනයක් තෝරගන්න. ගෑස් වලින් පාවිච්චි කරන්න පුළුවන් ගෑස් ලිපේ හදනවා නම්. දැන් මේ විදිහට මේක විනාඩි 30ක් විතර මද ගින්නේ බොහොම අඩු ගින්දරේ තඹ ගන්නයි තියෙන්නේ. ඒ තැම්බෙන ගමන් ඔයාලට පුළුවන් මේක හැඳි දාන්නේ නැතුව හැලිය හොලවා ඉස්ම එහෙම කරගෙන මේක පිස ගන්න පුළුවන්. ඊට පස්සේ බලන්න දැන් විනාඩි 30ක් විතර ගියාට පස්සේ මම මාළු එක ඇරලා බලනවා. මේ තියෙන්නේ මම පිසගත්ත මාළු කරිය, ඇඹුල් තියල් කරිය. දැන් අපි පියන අරිනවා. දැන් බලන්න මේක හොඳට තැම්බිලා තමයි තියෙන්නේ මේ වෙලාවේ. මම මීට කලින් මේක ඇරලා පොඩ්ඩක් හැලිය හොලව ගත්තා. දැන් මේ වෙලාවේ උඩ කෙසෙල් කොලේ අයින් කරගත්තා. ඉතින් හොඳ සුවඳක් එනවා මේකේ. හැම කුළු බඩුවක්ම අන්තර්ගතයි. ඒ වගේම කෑලි වලට හොඳට මේ මිශ්‍රණය දැන් මේ වෙලාවේ ඉස්ම ටික අහලා තියෙන්නේ. බලන්න වැඩිපුර ඉස්මත් නැහැ. ගානට තියෙනවා කෑලි වල. මේක දවස් 2-3ක් ඔයාලට තියාගෙන කන්න පුළුවන්. ගොඩාක් වෙලාවට අද හදන ඇඹුල් තියල් එක දවස් 2කට වගේ පස්සේ තමයි ගොඩාක් රසට අපිට කෑමට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක කෙසෙල් කොළ එක කෑමක උතාලා ගත්තා නම් කැකුළු හාල් බතුත් එක්ක රසට ඔයාලට ගමනක් ගෙනියන්නත් පුළුවන්.
කෑමට ගන්නත් පුළුවන්. අපි ගින්දර අඩුවෙන් දාලා තඹ ගත්ත නිසා අඩිය අල්ලලා නැහැ. දැන් බලන්න මේ කෑල්ල හොඳට තැම්බිලා තියෙන්නේ මාළු කෑල්ල. පොඩි වෙලත් නැහැ. ඒ වගේම පේස්ට් එකත් හොඳට මේකට අල්ලලා තියෙන. ඉතින් මං කෑල්ලක් කාලා බැලුවා. ලුණු පදම සැර ඔක්කොම ගානට තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ විවිධ රසවලින් යුතු කෑම විවිධාකාර ක්‍රමයට පිළියෙල කරනවා අපේ රස YouTube channel එකේ මම. ඉතින් ඒ නිසා ඔයාලා අපේ රස YouTube channel එක subscribe කරලා පහත තියෙන bell icon එකත් click කරලා තියාගන්න. මම දාන වීඩියෝ ඔයාලට හැමදාම බලන්න පුළුවන්. එතකොට ඒ වගේම රසවත් කෑම ඔයාලගේ කෑම වේලට ගුණවත් විදිහට එකතු කරගන්නත් පුළුවන්. ඉතින් අදත් ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්.